පේන්නේ නැතුව ඇති. හෙට අපි ඇවිල්ලා බලමු ස්විම් කරන්න. පූල් එක තියෙනවා. ඉතින් පූල් එක තමයි. පේන හොටෙල් එක මෙහෙම බලපන් සල්ලි. Sri Lanka 2015 team එක. එතන මෙතන දිනා Sri Lanka vs Australia team එක. ගොඩක් බැට්ස් තියෙනවා සයින් කරපු. විකට්ස්. අද ඔයාලට කියන්න තියෙන රේසින් බ්ලොග් එකක් නෙමෙයි. අද අපි ට්‍රිප් එකක් ආවා. ඒකේ බ්ලොග් එක තමයි ගේන්නේ. කට්ටිය කැමති දන්නේ නැහැ. කමෙන්ට් එකක් දාන්න. රේසින් බ්ලොග්ස් වැඩියෙන් ඕනේ. නැත්නම් ට්‍රැවලින් බ්ලොග්ස් මෙහා ගියා. මම නිකන් දාන්න ඉතින් නිකන් ඉන්න එක. දැන් ඉන්නේ අපි Aliya resort Dabulla. දැන් ජිම් එකේ ඉන්නේ අර ප්‍රසාදතන දුවනවා. වෙනවා. අඩුපාඩු තියෙන අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාලා කියන්න. ෂෙයා කරන්න යාළුවන්ට සබ්ස්ක්‍රයිබ් කරන්න ලයික් කරන්න සපෝට් එකක් දෙන්න. රේසින් බ්ලොග්ස් කොහොම හරි කියන අනිවාර්යෙන් රේස් නැහැ මේ දවස්වල කොරෝනා හින්දා. රේස් ටික පටන් ගත්තා අනිවාර්යෙන් ඔක්කොම රේස් ටික ව්ලොග් කරනවා බලමු. අපි දැන් රූම් එකට යන්නේ. බලමු මම ගියේ නෑ අපෙලා ඉන්න රූම් එකේ ඔය ලොබි එකේ ඇවිදලා තමයි හිටියේ. මෙයා නම් ගිහලා ඔක්කොම බඩු දීලා කරලා ලෑස්ති වුණා. මම රූම් එක කියලා ගත්තාම දැකලා නෑ. ගිහලා බලමු. මම දැන් තමයි රූම් එක බලන්න දාන්නේ. මම කලින් ඇවිල්ලා තියෙන්නේ. ඕපන් කරලා තියෙන්නේ. අනිත් රූම් එක හොයාගන්න බැරුව දඟලනවා. එන මෙයාගේ රූම් එක හොයාගත්තා. මේ අපේ රූම් එකේ තියෙන වෙනම තමයි. හරි ඔය තියෙන්නේ. මේකද රූම් එක? ඒකද? 97ද? 97ද? ඒකේ කවුද ඉන්නේ? ඔව් අපේ අත්තා 97ද? නොක්කල බල. අපේ සියල් ෂුවර්ද? අම්බෝ ඇති අන්ත අපේ එක තමයි. මේ රූම් එක මේ තනි මේ ලී වලින් තමයි හදලා තියෙන්නේ. බාලයි. මේක වැඩක් නැහැ. මේ රූම් එක වැඩක් නැහැ. මේක ලී වලින් හදලා. දිරනවා මේක ළඟදී. මේක ලොක් කරන්න මේ මොකද්ද නිකන් මොකද්ද එකක් තියෙන්නේ මේක ලොක් කරලා මේක ඇතුලේ ඉන්නේ කොහොමද මට තේරෙන්නේ. යාට ලස්සන ඩෝ එකක් මාර ආකිටෙක්චර් ඩිසයින් එකකට හදලා තියෙන්නේ. කවුරු හදුවත් දැන්න ලී වලින් හදලා තියෙන්නේ. දිරනවා මං කියන්නේ එච්චරයි. කාන්තාරේ සොරගෙන වුණා ඉන්න නගරේ කුඹ අහංකාරේ කඩේ ගියේ ඉතුරු සල්ලි ගන්න මම පාම්බාගේ මම අඳින්න සපත්තු දෙක නයිකි කොල්ලෝ අපි මේ රෑ ඉන්න හැරගෙන කට්ටිය දැන් වෙලාව වෙනවා 12යි ඉදා ගන්න මෙයානේ TikTok බලනවානේ ලැජ්ජ නැද්ද අනේ වාල් TikTok බලන්න අපි බලමු 5 hours later
ඔන්න හැරුණා ගත්තේ. ඉතින් දැන් 7ට විතර ඇති. ඊයේ නිදාගත්තේ දෙකමාර විතර. මේ අපේ ඉන්න කොටේජ් එක. මං හිටියේ යාළුවොත් එක්ක මේ රූම් එක. අනිත් රූම් අපේ ඊයේ වාට පෙන්න රූම් එක නෙමෙයි තියෙන්නේ. ග්‍රවුන්ඩ් එක තියෙනවා. යන්න අපි කවුරුත් තාලෙන්ද. මේක තියනවා කියලා දන්නේ දැන් මම මතකයි පොඩි කාලේ ආයෙත් මොනවා මට ඊයේ ළඟ නිදා ගන්න තිබ්බා ඇත්තටම. चेस ගහන්න පුළුවන් මෙතනට આવත් අමුතු ගහමු චෙස් ගහමු මේ ස්කිල්ට ඉන්නේ ඇත්තටම ශ්‍රී ලංකන් ටීම් කෙනෙක් කොම් බොඩි ගාඩ්ස් සෙට් එකේ ඉන්නේ බ්‍රෝ ඉන්නෝ නරි අපි යන්නේ පූල් එකට මෙයා ඉන්නවා මෙයා කියන්නේ ස්විමින් කරන්න කොහොමද කියලා ස්විමින් කරන්න කොහොමද කියලා කියන්නේ මට ඔන්න දන්නේ ඔය මොනවද කරන්නේ කියලා මන්ද අනේ මූ නැෂනල් මොනවද කියන්නේ මන් දන්නේ නැහැ ඔයා කියන්නේ එයාට කියන්න ගියාම එයා කියන්නේ මන් දන්නේ නැහැ යාන්ක පූල් එක මෙතන මියුසියම් එකක් තියෙනවා අපි වීඩියෝ බලන්න
අපි දැන් යන්නේ බලන්න ඩාලි මම දන්නේ නැහැ මේ මොකද්ද කියලා නේ ඇවිදලා බලමු මොකක්ද දන්නේ සුපිරි ලොකේෂන් එක මොනවා තියෙනවද දන්නේ මේක මියුසියම් එකක් වගේ එකක් මං හිතන්නේ ඕන්නේ අපි ආය අර ප්ලේස් එක අපි අලි වරන් දෙන වෙලාව 2:43 අලි නම් ඉතින් දන්නේ අපි 4 wheel දාලා